මී කිරෙන් හින්දපු බණ්ඩක්කා එනවද රස බලන්න? ලංකාවෙන් ඈත ඉන්න ඔයාලට පොල්කිරි කියන්නේ ප්‍රශ්නයක්. ඉතින් බණ්ඩක්කා උයනකොට කර්ඩ් නැත්නම් ප්ලේන් යෝගට් පාවිච්චි කරලා මේ විදියට හදලා බලන්නකෝ. බත් කන්න වෙන මුකුත්ම ඕන වෙන්නේ නැහැ. පොල්කිරිත් එක්ක කාලා ඇති වෙච්ච කට්ටියටත් මේ විදියට බණ්ඩක්කා try කරලා බලන්න පුළුවන්. හදන්න ඕන කරන හැමදේම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ප්‍රමාණයන් එක්ක ලිස්ට් කරලා තියෙනවා. පෙන්නපු ගානට බණ්ඩක්කා ටික බැදුනම ඒ තෙලටම තෙම්පරාදුව එකතු කරලා වතුර ටිකකින් තැම්බෙන්න අරින්න. වතුර ටික හිඳුනම අපේ තුන පහ ටික එකතු කරලා මිරිස් පේස්ට් එකතු කරපු කිරි ටිකත් එකතු කරනවා. මේ වෙලාවේදී රසායන ලුණුත් එකතු කරලා මේක හොඳට උතුරන්න දෙන්න. මුදවපු කිරි එකතු කරද්දී හොඳට දිය කරලා එකතු කරන්න අමතක කරන්න එපා. අවසානයේ බෙදගත්ත බණ්ඩක්කා ටික එකතු කරලා හොඳට තෙල් පෑදෙන්න දෙන්න. දැන් ඉතින් රස බලන වෙලාව. කලින් මං කිව්වනේ බත් කන්න වෙන මුකුත් ඕනේ නැහැ කියලා. මේක try කරලා බලන්න. ගිහින් එන්න. සුබ දවසක්.